Guarantee. Talk to me, numbers never lie. Add it up, that's me. ඉතින් මේ දවස්වල බිසි නේ. 2028 වැඩත් එක්ක. වැඩත් එක්ක. අපි තාමත් කාර්යබහුල වෙලා තියෙන්නේ. ඔන්න අද නෙමේ මං හිතන විදිහට හෙට නේද? හෙට ඕ ලෙවල් එක ඉවරයි, එක්සෑම් ඕ ලෙවල් එක ළමයි ඔක්කොම ඉවර වෙනවා. ඒතර ඕ ලෙවල් වලින් පස්සේ අපේ දරුවෝ ටික දැන් මේ යන තරඟකාරී පරිසරයත් එක්ක අනිවාර්යෙන් ඊළඟට තියෙන ඒගොල්ලන්ට පාත් එක ඒ ලෙවල්ස්. ඒ ලෙවල්. ඒ ලෙවල් කියලා කියන්නේ ජීවිතේ වැදගත්ම සන්ධිස්ථානය. අනිවාර්යෙන්. 2028 ආරම්භ කරන්න සේරම කටයුතු සූදානම් කරලා තියෙන්නේ. විශිෂ්ටතම ප්‍රතිඵල තියෙන විශිෂ්ටතම කොමර්ස් ඇදුරු මඩුල්ලත් එක්ක 2028 ඒ ලෙවල් ලියන අපේ ආදරණීය දුව දරුවන්ට ආරාධනා කරනවා අපිත් එකතු වෙන්න කියලා. එහෙනම් සංගීත් අම්බලන්ගොඩ හොඳම කොමර්ස් පන්තිය පටන් ගන්නේ කවද්ද මචං? ඉතින් අපි මේ දවස් ටිකේම සැලසුම් කරපු විදියට අපි හරියටම මාර්තු 4 උදේ 8:30 තමයි පටන් ගන්න සූදානම් කරලා තියෙන්නේ. ඉතින් රමේෂ්? ඉතින් අපි නවාර එකේ බදාදා උදේ 8:30 මාර්තු 4 සේරම ලෑස්ති කරලා තියෙන්නේ. අපි ඔයගොල්ලෝ දැනුවත් කරලා තියෙන්නේ. අපි හිතන ඔයගොල්ලෝ දැනුවත් වුණා කියලා. 2028ට කොමර්ස් වලින් ඒ ලෙවල් කරන ඔයා විශිෂ්ටතම ප්‍රතිඵල අරගෙන ජයවර්ධනපුර කැම්පස් එකට යන්න. අම්බලන්ගොඩ හරිම තැනට විශ්වාසයෙන් එන්න. ඉතින් ආරාධනා කරනවා මාර්තු 4 උදේ 8:30 CR තනි පොතක් අරගෙන නවාර එකට එන්න..